ඕනෑම බැංකුවක් ඕනෑම ඕනෑම ෆයිනෑන්ෂල් ඉන්ස්ටිටියුෂන් එකක් ඒත් එක්කම ටෙල්කෝ එකක් දැනට ලංකා QR ඉෂු කරන්න බැඳලා ඉන්නවා. ඉතින් මේ සති තුන ඇතුළතදී ඔක්කොම ඉන්ස්ටිටියුෂන්ස් ටික වගේ සර්ටිෆයි වෙලා ඒක ඉෂු කරන්න බැඳලා ඉන්නවා. so ඒ කොහොමද වෙන්නේ කියලා අහුවොත් ඕන එතුමන්ලගේ බැංකුවට කතා කරලා කියන්න අවශ්‍යයි ලංකා QR මර්චන්ට් කෙනෙක් වෙන්න ඕන කියලා. එතකොට ඒ බැංකුවෙන් හෝ මූල්‍ය ආයතනයෙන් හෝ ටෙලිකොම් කම්පැනි එකෙන් පුළුවන් එතුමන්ලට ලංකා QR කේතය යොදාගෙන පේමන්ට් එක්සෙප්ට් කරන්න පුළුවන්කම ඇති කරගන්න. so ඒත් එක්කම තමයි මෙතුමා කිව්වා වගේ අපි දිගටම ප්‍රොමෝෂනල් ඇක්ටිවිටීස් ටිකක් ප්ලෑන් කරගෙන යනවා. කොහොමද මේ මර්චන්ට්ස් ලව දැනුවත් කරන්නේ, කොහොමද ජනතාව දැනුවත් කරන්නේ, කොහොමද පේමන්ට් එක්සෙප්ට් කරන්නේ කියලා. so ඒකට මෙතුමන්ලා කියපු දේවල් කොහොමද පාවිච්චි කරන්නේ, කොහොමද ගෙවන්නේ කියන ගැන තව ටිකක් වැඩිපුර ඔබතුමන්ලා ජනතාවට කතා කරනකොට ඒක ගැන ලියන්න කියලා ඉල්ලා සිටිනවා. ඒත් එක්කම තව එකක් තමයි දැනට තියෙන මාරු සල්ලි ප්‍රශ්නය. මොන හරි රුපියල් 100ක් දුන්නොත් මාරු නෑ. ඒ වගේ ප්‍රශ්න ගොඩක් විසඳෙනවා මේ QR කියන QR කේතය යොදාගෙන ගනුදෙනු කිරීමේදී. Some of the audience, I will try to speak in Sinhala and explain, I think, what Mr. Alvis explained previously. දැන් අපි ගත්තොත් මේ QR කේතය අපි දැක්ක QR කේතය මහ ජනතාව අතර ප්‍රචලිත වුණා පහුගිය අර ෆියුල් ක්‍රයිසිස් එක කාලේ මිනිස්සු QR කේතය කියන්නේ මොකක්ද කියලා දැනගත්තා. මම හිතන්නේ ඒක හන්දා මිනිස්සුන්ට දැන් QR කේතය කියන්නේ මොකක්ද කියලා එක්ස්ප්ලেইন කරන්න අවශ්‍ය නැහැ. ඉතින් මෙතනින් ඇත්තටම අපි ඉන්ට්‍රොඩියුස් කරේ මහ බැංකුවේ නියාමනයේ අනුව දැන් අපි මෙතෙක් කල් දන්නවා දශක දෙකක් විතර කාලයක ලංකාවේ ඇතුළත තිබුණේ කාඩ් පාවිච්චි කරලා කරන ගෙවීම. තමන්ගේ ඩෙබිට් කාඩ් එක හරි ක්‍රෙඩිට් කාඩ් එක හරි අරන් ගිහිල්ලා වෙලෙන්දෙක් ගාවට ගියාම වෙලෙන්දට තියෙන්න ඕනේ පොයින්ට් පස් ටර්මිනල් එක. ඔයගොල්ලෝ දැකලා ඇති පස් ටර්මිනල්. ඒතකොට ඒකේ ටැප් කරලා හරි ඉන්සර්ට් කරලා හරි තමයි පේමන්ට් එක ගෙවුවේ. හැබැයි පහුගිය දැන් දශක දෙකක් විතර කාඩ් ලංකාවේ ඇතුළේ තිබිලා තියෙනවා. ඒ වුණාට ලංකාවේ ඇතුළේ ගත්තොත් මුළු පොයින්ට් සේල් තියෙන ප්‍රමාණය ලක්ෂයක් වගේ ප්‍රමාණයක් තමයි ලංකාවේ දැනට ලංකාව ප්‍රෝග්‍රෑම තියෙන්නේ. එතකොට හැබැයි ඒකෙනොත් වැඩි ප්‍රමාණයක් තියෙන්නේ සුපර් මාකට්ස් වල තියෙනවා 10ක් විතර. ඒ කියන්නේ අපි ගත්තොත් යුනික් මර්චන්ට්ස්ලා 50000ක්වත් නැහැ ටර්මිනල්ස් තියෙන. වැඩි හරිය තියෙන්නේ ලොකු shopping malls වල ලොකු shops වල සහ සුපර් මාකට්ස් වල. හැබැයි මේකේ තියෙන ප්‍රධාන දේ තමයි දැන් එතකොට එතන තියෙන අවාසිය තමයි විශේෂයෙන් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන් ගත්තොත් ඒ පොයින්ට් ඔෆ් සේල් ටර්මිනල් එක ගන්න ලොකු වියදමක් දරන්න වෙනවා වෙලෙන්දට. ඉස්සර නම් රුපියල් 50000ක් වගේ වියදමක් දැන් අර ඩොලර් එක ගහලා හන්ද ලක්ෂයක් විතර වියදමක් දරන්න වෙනවා මේ පොයින්ට් ඔෆ් සේල් ටර්මිනල් එක ලබා ගන්න. ඒක ගොඩක් විශේෂයෙන් 150කට වැඩි ඉන්න සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන් මේක දරන්න බෑ. ඒතර දැන් අපි ගත්තොත් QR කේතය කියන්නේ ඒකට සමාන දෙයක්. හැබැයි ඒකට තාක්ෂණයක් අවශ්‍යම නැහැ. ඒක ස්ටිකර් එකක print කරලා තියෙන දැන් මේ ඔබ දකිනවා වගේ. ඒතර ඒ ස්ටිකර් එකට කිසිම වියදමක් නැහැ. ඇත්තටම. ඒතර මර්චන්ට් කෙනෙක් වෙන්න කිසිම වියදමක් දරන්න ඕනේ නැහැ මර්චන්ට් කෙනෙක්. එතකොට ලංකාවේ ඉන්න ඕනම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයෙක්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමයි ප්‍රථම. ඒක හන්දා දැනටමත් අපි අවුරුදු කීපයක් ඇතුළත දශක දෙකක් තිබ්බ කාඩ් වලට අවුරුදු කීපයක් ඇතුළත 3,80,000කට පමණ ප්‍රමාණයකට මර්චන්ට්ස්ලාට දැන් අපි මේ QR කේතය ලබා දීලා තියෙනවා. එතකොට ඒකෙන් තියෙන ප්‍රධානම දේ තමයි අර ඉස්සර කාඩ් ඇක්සෙප්ට් කරන වගේ 4 ගුණයක් විතර ව්‍යවසායකයන් අපිට මේ සිස්ටම් එකට ගේන්න පුළුවන් වෙලා තියෙනවා. එතකොට අපි දැන් ගත්තොත් ඇත්තට මේකෙන් කරන්නේ මොකද්ද කියලා දැන් මේ QR කේතයෙන් කරන්නේ QR කේතය ඇත්තටම අනුගතව තියෙන්නේ ඒ වෙළඳ ව්‍යාපාරයේ විස්තර. ඒ වෙළඳ ව්‍යාපාරික බැංකුව මොකද්ද ගිණුම මොකද්ද ඒ විස්තර තමයි මේක අනුගත වෙලා තියෙන්නේ. දැන් මේ අපි ගත්තොත් මේ print කරලා තියෙන එකක පාරිභෝගිකයා ගෙවන්න තියෙන මුදල මේකේ අනුගත කරන්න බෑ මොකද මේක print කරලා තියෙන හන්දා. හැබැයි මේ QR කේතයෙම පුළුවන් මොබයිල් එකක් හරි point of sale terminal එකක් තියෙනවා නම් අපි කියනවා එවෙලෙම generate කරන්න එක. එතකොට ඒකේ ගෙවන්න පුළුවන් මුදල් ප්‍රමාණයත් අනුගත වෙලා තියෙනවා. එතකොට අපි කවුරු හරි ගිහිල්ලා QR code එක ස්කෑන් කරලා ගෙවන්න පුළුවන් payment app එකකින් මේක ස්කෑන් කරාම මේ වගේ අපි කියන මේකට static QR කියලා. ඒ කියන්නේ print කරලා තියෙන එකක්. ඒකේ වෙනස්කමක් කරන්න බෑ. ඒකෙන් අපිට ලැබෙනවා මේ කාටද ගෙවන්න ඕනේ මොන ගියුමකට සල්ලි යන්න ඕනේ මේ විස්තර app එකට. එතකොට අපිට තියෙන්නේ අවශ්‍ය මුදල් ප්‍රමාණය type කරලා pay කරාම මගේ ගිණුම බැර වෙනවා.
වෙලෙන්දගේ ගිනුම හර එවෙලෙම එක ඉන්ස්ටන්ට් එවෙලෙම වෙනවා ඒක. එතකොට වෙලෙන්දට SMS එකක් එනවා බැංකුවෙන් එයාගේ බැංකුවෙන් මේ මුදල් ප්‍රමාණය ලැබුණා කියලා. ඒතර මට මගේ බැංකුවෙන් SMS එකක් එනවා මගේ ගිනුම මේ මුදල් ප්‍රමාණය අඩු වුණා කියලා. ඒක තමයි සරලවම ගත්තොත් මේ ක්‍රියාන්වලිය. මේක අපි ලංකාවේ ඇතුළත අපි දැන් මොකද ලංකාවේ ඇත්තටම ගත්තොත් මහ බැංකුවේ දත්ත අනුව ලංකාවේ ජනගහනය මිලියන 22ක් වගේ තියෙනවා. හැබැයි ලංකාවේ බැංකු ගිණුම් අපි ගත්තොත් හැටියට මිලියන 30කට වැඩිය බැංකු ගිණුම් ඇරලා තියෙනවා ලංකාවේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් ලංකාවේ හැම පුද්ගලයෙක්ටම බැංකු ගිණුමක් තියෙනවා. ඒ කියන්නේ අවුරුදු 15කට වැඩි අය ගත්තොත් බැංකු ගිණුමක් තියෙනවා. So I'll say that in English also for the benefit of others. So if you take Sri Lanka is a well-banked country, unlike other countries. Because Sri Lanka has a population of 22 million, we have more than 30 million bank accounts, right? So which means pretty much everybody has a bank. But only the amount of credit cards issued in the market is 2 million, right? So there are no credit cards in the market as for the population, but there are bank accounts. So what we have enabled here is a person can make a payment using his bank account. That is what we have enabled through this. So all you do is you need an app from somebody which is able to scan a QR and the money will get transferred from your account to the merchant's account. එතකොට ඒක තමයි ලංකාව. එතකොට මේ මිස්ටර් අල්විස් මහත්තයා කතා කරා ඉන්ටර්ऑपरेबिलिटी. ඒ කියන්නේ එතකොට මට දැන් මගේ බැංකුවේම හරි එකම ඇප් එකක් හොයාගෙන යන්න ඕනේ නැහැ. මට පුළුවන් ලංකාවේ මේ කේපබිලිටි එක තියෙන ඕනෑම ඇප් එකක් භාගත කළා ඒකට මගේ ගිණුම සම්බන්ධ කරලා පේමන්ට් එකක් කරන්න. ඒක තමයි ඉන්ටර්ऑपरेबिलिटी. එතකොට මේ මර්චන්ට් කෝඩ් එක ඉෂුව කරලා තියෙන එක බැංකුවක් වෙන්න පුළුවන්. මගේ ඇප් එක ඉෂුව කරන්නේ තව බැංකුවක් වෙන්න පුළුවන්. මගේ ගිණුම තියෙන්නේ තව වෙන බැංකුවක වෙන්න පුළුවන්. එතකොට ඒ ඔක්කොම සියලු දේම සම්බන්ධ වෙලා that's what we call interoperability. So you can have the merchant QR issued by one bank, app issued by another bank, account in another bank. So it can connect all these together into a single system. So it becomes truly interoperable. So මේක තමයි අපි ලංකාවේ ඇතුළේ ව්‍යාප්ත කරේ මෙතෙක් කල 2017 launch කරපු. එතකොට 380,000 වගේ merchants ලා ඉන්නවා මේක support කරන. දැන් අපි කරේ now if you take other countries like India and especially India, lot of people are used to paying via QR. Now before we launched this, they had to either go and get dollars, they had to convert Indian rupee to dollars, then they had to come to Sri Lanka, again do a conversion dollars to rupees, 2 losses to the customer, and then get rupees and go and make a cash payment, right? So it was a huge process for them. Now here what happens is they can use any UPI enabled app. So there are millions of users who are using UPI enabled apps in India. So whenever they come to Sri Lanka, they don't need to do anything. They just go and scan, and then the same process. If it's a static QR, they'll have to type the amount. Then automatically their account in India is debited in Indian rupees. And then the merchant in Sri Lanka, their account is credited in Sri Lankan rupees. So the person doesn't need to worry about conversion, nothing. They'll just make a scan and it'll demo the Indian rupee amount to them. If they agree, they say pay, and the money is automatically credited to the account of the merchant in Sri Lankan rupees. So that is the significant benefit that this brings. So if you take the merchants, make it ලොකු සමාජීය ප්‍රශ්නයකුත් මේකෙන් විසඳෙනවා. අපි ගත්තොත් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන් 50% විතර දායකත්වයක් ලබා දෙනවා අපේ දායක නිෂ්පාදනයේට. දැන් ගොඩක් වෙලාවට ඒගොල්ලෝ කෑෂ් වලින් තමයි මෙතෙක් කල් පේමන්ට් බාරගත්තේ. ඒතර කෑෂ් වලින් බාර ගන්න පේමන්ට්ස් ඒගොල්ලෝ කවදාවත් බැංකු ගිණුමක් තිබ්බට ඒක ඩිපොසිට් කරේ නැහැ. මොකද හවසට ගිහිල්ලා 3ට බැංකු වාහනව ඩිපොසිට් කරන්න කරදරයි ඒක හන්දා. කෑෂ් බොක්ස් එක ඇතුලේ තමයි තිබ්බේ. ඉතින් ඒක හන්දා ඒගොල්ලන්ට බැංකු ගිණුමක් තිබ්බත් කවදාවත් ණයක් ගන්න හැකියාවක් තිබුණේ නැහැ. මොකද බැංකුවේ මේ අගලන්ගේ ආදායම දන්නේ නැහැ. right? ඉතින් ඒක හන්දා ඒගොල්ලන්ගේ ක්‍රෙඩිට් වර්දිනස් කියලා අපි කියන්නේ. ඒ කියන්නේ බැංකුවක් දන්නේ නැහැ මෙයාගේ ආදායම. ඒ කියන්නේ කවදාවත් මේ පුද්ගලයන්ට ණයක් ගන්න බෑ බැංකුවකින්. හැමතිස්සෙම අර පොලි මුදලාලි ගාවට ගිහිල්ලා 140ක 50ක ඉන්ට්‍රෙස්ට් එකට ණය ගන්න විතර ගන්න තමයි හැකියාව තිබ්බේ. Now with introduction of this, the SMEs now suddenly, because the money will come and get landed in their bank account,
the bank knows their income. And the bank, over say 6 months period, they will start building a credit history. So that bank knows, let's say the person gets 100,000 a month, every month for 6 months. So the bank knows at least bank can give this guy a loan of, or person a loan of 100,000. Okay? So suddenly, a social problem is addressed now. Then istara කාලේ සුළුහා මධ්‍යපාර නිවාසිකයන් අර ගිනිපොලි දෙන අය ගාවට ගිහිල්ලා ණය අරගෙන 130-40-50 ඉන්ට්‍රස්ට් එක ගෙවන්න කියලා සමන්ගේ ගෙදරත් විකුණන්න වෙනවා ඒ ණය ගෙවන්න. දැන් මේ සමාජයේ ප්‍රශ්නයට ලොකු විසඳුමක් ලැබෙනවා. මොකද දැන් සඩන්ලි මේ සිස්ටම්ස් හන්දා ඒගොල්ලන්ගේ ගෙවීමේ හැකියාව, ණය ගෙවීමේ හැකියාව හන්දා ඒගොල්ලන්ට ණය ලබා ගන්නකොට. ඒ වගේ මේකෙන් ගොඩාක් බෙනිෆිට්ස් තියෙනවා. ඊට අමතරව අපි ගත්තොත් ලංකාවේ මහ බැංකුව විසින් මේ කරන මුදල් සහ නෝට්ටු print කරන්න. කියන්නේ cash notes print කරන්න ඕනේ. ලොකු වියදමක් රටක දල ජාතික නිෂ්පාදනය සාමාන්‍යයෙන් රීජන් එකේ කරලා තියෙන ස්ටැටිස්ටික්ස් අනුව දල ජාතික නිෂ්පාදනය 1.5ක් විතර වැය වෙනවා මේ මුදල් පරිහරණයට. ඒ කියන්නේ මුදල් print කරන්න ඕනේ. ඒක distribute කරන්න ඕනේ. ඊට පස්සේ security දෙන්න ඕනේ ඒකට. ඊට පස්සේ recycle කරන්න ඕනේ. ඒ ලොකු ව්‍යාපාරය කියන්නේ අපි කියලා යාපනයේ ATM එකකින් සල්ලි ඇද්දොත් එතනට ඉස්සෙල්ලා cash transport කරන්න ඕනේ. ඒකට security දෙන්න ඕනේ. ඒ ඔක්කොම වියදම ගත්තොත් ලොකු වියදමක්. ඒ වියදම අපි ගත්තොත් ලංකාවේ අධ්‍යාපනයට අපි වියදම් කරන්නේ දල ජාතික නිෂ්පාදනයේ 2%යි. ඉතින් මෙතනින් අපි මේ cashless මාර්ගයට මේ SME sector එක ගත්තොත් අපිට දල ජාතික නිෂ්පාදනයේ අපි කියමු 30%ක් ගත්තොත් 0.5ක් වගේ ඉතුරු කරන්න පුළුවන්. අන්න ඒ වගේ ලොකු ආර්ථික බෙනිෆිට් එකකුත් මේ වගේ වයින් ලැබෙනවා. ඉතින් දැන් ඊට අමතරව ටුවරිස්ට්ලට ලංකාවට ආවහම ගොඩක් පහසුවෙන් ගෙවීම් කටයුතු කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩාක් වාසිදායක තත්ත්වයන් ලංකාවේ සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යවසායකින්ට සහ විශාල ව්‍යාපාරිකයන්ට සහ ටුවරිස්ට්ලා. ටුවරිස්ට් කෙනෙක් වෙන්න ඕනේ බිස්නස් ට්‍රැවලර්ස්ලා වුණත්. ඒගොල්ලෝ ඇවිල්ලා මොන හරි hotel එකට ගිහලා pay කරන්න ඕන නම් they can also scan the QR and make the payment. ශ්‍රී ලාංකිකයින් දැන් ශ්‍රී ලංකාවට පැමිණෙන ඉන්දියා සංචාරකයින්ට විතරක් නෙමෙයි දැන් ඉන්දියාවට යන ශ්‍රී ලාංකීය සංචාරකයින්ටත් මේ මොන හරි වාසි තමයි. ඔව් ඒක මෙහෙමයි දැනට අපි ස්ටේජස් වලින් මේක කරන්නේ. ෆස්ට් ස්ටේජ් එකේ ඉන්දියන් සංචාරකයන් මෙහාට එන එක තමයි enable කරලා තියෙන්නේ. ෆේස් 2 එකේ අපි ඒකත් enable කරනවා නුදුරේම ලංකාවේ පුද්ගලයෙක් පිට ඉන්දියාවට ගියාම කරන්න. ඒක ෆේස් 2 එකේ ඉම්ප්ලිමන්ටේෂන් එක කරනවා. ඒක immediately අපි කරේ ඉන්දියන් සංචාරකෙක් මෙහෙට මේ කරලා අනිත් එකත් අපි කරන්න බලාපොරොත්තු වෙනවා. ඕනෙම දැනට ඉම්ප්ලිමන්ට් කරලා තියෙන දේ ඕනෙම සම්පූර්ණ බඩුවක් ගත්තොත් කඩේකට ගිහිල්ලා තේකක් බිව්වත් හෝටල් එකේ බිල ගෙවන්න උනත් එහෙම නැත්නම් එතන ගිහිල්ලා කැන්ටිනේ කන්න උනත් එහෙම නැත්නම් QR කේතේ තියෙන ඇඳුමක් ගන්න අපි කිය මොඩෙල් හරි house of fashion ඕනෙම තැනකට ගිහිල්ලා QR කේතේ තියෙනවා නම් ඒක උනේ තමයි per transaction limit එක 200,000 වලට maximum කරලා තියෙනවා. ඒතකොට 200,000 වෙනකන් per transaction. ඒතකොට transaction දෙකක් කරන්න පුළුවන් ඒ වගේ. මෙතුමා වගේ there is no limit assigned here other than the per transaction. But for the bank on that side, India side, they may have set up daily limits because of risk, right? ඒ පැත්තේ limit එකක් limit කරලා තියෙන්න පුළුවන් app එකට හා මේකට. ඒකට අදාළව විතරයි මේ පැත්තෙන් minimum limit එකක් නැහැ. ඒ කියන්නේ රුපියල් 50ක් වුණත් ගෙවන්න පුළුවන් QR එකක් පාවිච්චි කරලා. හැබැයි subject to 200,000 ලක්ෂ දෙකක ප්‍රමාණයක් තමයි maximum ගෙවන්න පුළුවන් දැනට. හැබැයි මහත් බැංකුව දැනටත් දත්ත විශ්ලේෂණය කරගෙන යනවා මේක increase කරන්න පුළුවන්ද කියලා ඉස්සරහට. හැබැයි දැනට තියෙන්නේ cap එකක් තියෙනවා 200,000 වලට. ඕනෙම ගෙවීමක් කරන්න පුළුවන් QR කේතේ භාවිතා කරලා. කියන්නේ එයාපෝට් එකේ ආවම duty free එකට ගෙවන්න උනත් එතන QR කේතයක් තියෙනවා ලංකා QR. ඕනෙම ගෙවීමකට මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම සංචාරකයා නම් මම ලංකාවට ඇවිල්ලා ඇල්ලට ගාල්ලට ඒ වගේ තැන්වලට යන්න පුළුවන්. දැන් ඔබතුමාලගේ කාඩ් හෝල්ඩර්ස්ලා ඒ වගේ හඳුනාගෙන ඉන්නවනේ. ලංකා පේ ඇප් එක මම නැතුව මම සේවාව ලබා ගන්න කෙනා රෙජිස්ටර් වෙන්න නම් ලංකාවේ කොහේ හරි ඉන්න කෙනෙක් කොහොමද ලංකා පේ ඇප් එක ගන්න ඕනේ? ලංකා පේ කියලා ඇප් එකක් නැහැ. sorry ලංකා QR ලංකා QR තමන්ට බැංකුව ගිණුමක් තියෙනවා නම් ඒ බැංකුවෙන් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ තමන්ගේ බැංකුව අපි කියමු ලංකාවේ තියෙන රජයේ බැංකුවක් හරි වාණිජ්‍ය බැංකුවක් හරි එතනට ගිහිල්ලා ඒගොල්ලන්ට QR කේතයක් ලබා ගන්න පුළුවන්. අනේ ගන්න විදිය පොඩ්ඩක් අපිට පියවර පොඩ්ඩක් හඳුන්වලා දෙන්න කොහොමද කරන්න ඕනේ කියලා ව්‍යාපාරිකයෙකුට අවශ්‍යයි. මට දැන් මේ QR කෝඩ් එක ගන්න. මොකද මන් ළඟට සංචාරකයෙක් ආවොත් එයා පේ කරන්නේ මේ විදියට නම් එයාට ඒක වැදගත්. අපි ඒක පොඩ්ඩක් කියලා දෙමු කොහොමද කරන්න කියලා. දැන් ඕනෑම ව්‍යාපාරිකයෙක්ට පුළුවන් තමාගේ බැංකුවට ගිහිල්ලා
කියන්න මට ලංකා QR කේතයක් ඕනේ payment accept කරන්න කියලා. එතකොට සමහරක් ව්‍යාපාරිකයන්ට තියෙනවා දැන් business registration තියෙනවා සමහරක් අයට නැහැ. දැන් මේ දෙකම ගොඩක් බැංකුව enable කරලා තියෙනවා දෙජාතියම කට්ටියට ලංකා QR කේතයක් ලබා දෙන්න payment accept කරන්න. එතකොට එතුමාට තියෙන්නේ ගිහිල්ලා ලංකා QR කේතයක් අරගෙන ලංකා QR එක මේ වගේ print කරලා display කරන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම ෆෝන් එකේ නිකන් දැන් සමහරක් වෙලාවට වෙන රටවල ඔබ දකින්න නැති මෙහෙම කරවටේත් දාගෙන ඉන්නවා ලංකා QR එක. ඒ වගේ ඕනෑම විදිහකට ඒක ප්‍රදර්ශනය කරලා ඒ වෙළඳ මහතාට මහත්මියට පුළුවන් ලංකා QR කේතය පෙන්නලා payment එක accept කරන්න. එතකොට එයාට Android Apple හෝ feature phone එකක් වෙන්න පුළුවන්. ඒ සාමාන්‍ය normal phone එකක් වෙන්න පුළුවන්. ඒකට SMS එකක් මගින් දැනුවත් වෙනවා මෙන්න මේ ගාණක් මෙන්න මේ පුද්ගලයා ඔබතුමාට හෝ ඔබතුමියට ගෙව්වා කියලා. ඒ වෙලාවෙදිම එයාගේ බැංකු ගිණුමට අන්න ඒ මුදල් ප්‍රමාණය බැර වෙනවා. එතකොට ඒක තමයි මුළු process එක. ඉතින් ලබා ගන්න විදිය තමයි ගිහිල්ලා ලබා ගන්න පුළුවන් ඕනෑම බැංකුවකට හෝ මූල්‍ය ආයතන තියෙනවා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ ටෙලිකමියුනිකේෂන් එක්සැම්පල් ලංකාවේ මේන් ටෙලිකමියුනිකේෂන් ආයතන දෙකම ඒකට enable වෙලා තියෙනවා. ඒ කියන්නේ ආගේ ක්වෙස්චන් එක ලංකාවේ පුද්ගලයෙක්ට මේකෙන් කියවන්න පුළුවන් කියලා. ඔව්. ඒක තමයි ඉනිෂියලි අපි enable කරලා තිබ්බේ. ඒ කියන්නේ ඕනෙම ලංකාවේ බැංකු ගිණුමක් තියෙන පුද්ගලයෙක්ට තමන්ගේ බැංකු ගිණුම ඇප් එකක් කරා බැංකුවේ ඇප් එක වෙන්න පුළුවන් මොබයිල් බැංකින් එහෙම නැත්නම් තර්ඩ් පාටි ඇප් එකක් වෙන්න පුළුවන් ෆින්ටෙක් ඇප් එකක්. ඒක පාවිච්චි කරලා ගිණුමක් කරන්න පුළුවන්. ඒක තමයි අපි ඉස්සෙල්ලාම enable කරේ. දැන් phase 2 එක තමයි foreign currency. ඉන්දියන් සංචාරකයන් ලංකාවට ආවයින් පස්සේ ගෙවීම් කරන්න සති 3ක් කාලයක් විතර යයිකෝ මේ මර්චන්ට්ස්ලා මේවට සම්බන්ධ කරගන්න. ඒ කාලය ප්‍රමාණවත් වෙයිද මේ ඇවිල්ලා ගෙවීම් කටයුතු පහසුවෙන් කරන්න ඉන්දියන් සංචාරකයන්? දැනට ඇත්තටම plan එක තියෙන්නේ මෙහෙමයි. QR කේතය deploy කරලා තියෙනවා 3,80,000ක් වගේ ප්‍රමාණයක්. හැබැයි එතන පොඩි ගැටලුවක් තියෙන්නේ මේ හැම merchant කෙනෙක් එක්කම මේ බැංකුවේ අර මං කිව්වා agreement එකක් තියෙනවා. ඒ agreement එකේ දැනට තියෙන්නේ local payments වල. මේ ඉන්දියන් කෙනෙක් ආවම ඒකට පොඩි ඇග්‍රීමන්ට් එකේ තව ඇඩෙන්ඩම් එකක් කියලා අපි කියනවා. ඒකක් අස්සම් කරන්න ඕනේ. ඒකට තමයි මේ යම්කිසි ප්‍රමාණික කාලයක් අවශ්‍ය වෙන්නේ. දැන් අපි බැලුවේ ඉන්දියන් ටූරිස්ට්ලා ෆ්‍රීක්වෙන්ට් කරේ. අපි කියනවා හොට්ස්පොට්ස් කියලා. ඒ වගේ 65000ක් වගේ දැනට ලංකාව පුරාම තියෙනවා. අපි බැලුවේ සති 3ක් වගේ ඇතුළත වැඩියෙන්ම ඉන්දියන් ටූරිස්ට්ලා ෆ්‍රීක්වෙන්ට් කරන තැන් 10000ක් වගේ. සති 3ක් වගේ ඇතුළත සම්බන්ධ කරගන්න. ඒක ටාජ් එක වෙන්න පුළුවන් house of fashion වෙන්න පුළුවන් ඒ වගේ. ඊට පස්සේ phase 2 එකේ March 31st වෙනකොට මහ බැංකුවෙන් නියමනයක් දීලා තියෙනවා මේ අඩු ගන්න 65000ම මේකට සම්බන්ධ කරගන්න. එතකොට ඉන්දියන් ටූරිස්ට්ලා ෆ්‍රීක්වෙන්ට්ස් කරන ඔක්කොම අනිත් ඒවා phase by phase එනවා. අඩු ගානේ මේ ටික මාර්තු 31 වෙනකොට මේකට සම්බන්ධ කරගන්න. එතකොට මේ විදේශ විනිමය ලැබෙනවනේ සංචාරකයෝ ඉන්දියන් සංචාරකයෝ ආවහම මේ හරහා එන විදේශ විනිමය කොහොමද ගණනය කරලා අපේ විදේශ විනිමය ලැබීම් වලට එකතු වෙන්නේ කොහොමද ඒ ක්‍රියාව? ඒක බැංකුව හරහානේ එන්නේ. දැන් බැංකුව දැනට ලංකා බැංකුව හරහා එන්නේ. ඒතකොට ලංකා බැංකුවේ රෙකෝඩ් එකක් තියෙනවා කොච්චර විදේශ විනිමයක් ආවද කියලා මේක හරහා. ඒක මහ බැංකුවට දැනුවත් කිරීමක් කරනවා. එතකොට අපිට රජයට දැනගන්න පුළුවන් කොච්චර ප්‍රමාණයක් legal channels හරහා. ඒ කියන්නේ බැංකුව පද්ධතිය හරහා how much funds came through the legal formal banking channels. මහා බැංකුවේ තියෙනවා consumer relationship department කියලා එකක් පාරිභෝගිකයන් හා සම්බන්ධ වෙන දෙපාර්තමේන්තුවක්. එතෙන්ට කිව්වොත් අපි බැංකුවත් එක්ක සම්බන්ධ වෙලා කස්ටමර් කෙනෙකුට උදව් කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව ඔබට නීතිය සහායත් පතන්න වෙයි. සමහර වෙලාවට ළඟම තියෙන පොලිසිය දැනුවත් කරන්න. අර ඉස්සෙල්ලා ප්‍රශ්නයක් ඇහුවා security ගැන. ඇත්තරම ගොඩක් මේ frauds වෙන්නේ security flow එකක් අන්ද නෙමෙයි. majority customer shares the one time password with a stranger. අපි දැකලා තියෙනවා මේ one time password එක අපිට SMS එකක් හැටියට එන එක WhatsApp වල copy කරලා අරිනවා අර fraudster. so අපි දැන් කාට හරි ගිහලා ATM card එක දීලා pin එකක් දුන්නොත් ඒ මනුස්සයා සල්ලි හදන් ගියාට පස්සේ ඒ මනුස්සයාට බහින්නත් බෑ. අපේමයි වැරද්ද. දැන් මෙතන වෙන්නේ ඒ නොදැනුවත්කම නිසා හරි මොකක් හරි එක්ක විනාඩි 5කින් ලෝන් එකක් දෙනවා කිව්වාම හරි මොකක් හරි ඒ වගේ තමන්ට මුදල් ලැබනවා කියවම කලෙක්ෂන් එකකදී OTP එක ෂෙයා කරනවා WhatsApp හරහා. ඒක නිකන් අර කාඩ් එක කාට හරි දීලා පින් එකක් දුන්නාම මේ මිනිස්සයා සල්ලි හදන් යනවා. ඉතින් ඒකට කාටවත් බ්ලේම් කරන්න බෑනේ. අන්න ඒකට තමයි මේ අපි දැනුවත් කිරීමේ ක්‍රියාවලියක් කරන්නේ මොනවද කරන්න ඕනේ මොනවද කරන්න එපා කියන එක. ඉතින් ඕක තමයි තියෙන ඒක ඇත්තටම මේ social engineering ප්‍රශ්නයක් මිසක් security ප්‍රශ්නයක් නෙමෙයි. It's called social engineering attack.
මොනහරි ට්‍රික් කරලා අර මනුස්සයාගේ බැංකු ගිණුමයි NIC එකයි මොබයිල් නම්බර් එකයි OTP එක පවා අරගෙන තමයි මේ මුදල් ගනුදෙනු හුවමාරු කරන්නේ. ඉතින් ඒක නවත්තන්න මහ ජනතාව careful වෙන්න ඕනේ. What sort of information they share with third parties?